දෙන්න බලය තියෙනවා නම්, මේ වංචා දූෂණකාරයෝ මං අරන් දාලා යන්න බඩ බලය තියෙනවා නම් මේ ඉස්සරහ පේළියෙන් ගෑගන්න එක පුතලවත් මේ රටේ නැති කරනවා. අපේ පඩිය වැඩි කරලා තියෙනවා 4,94,000ක් මගේ පඩිය. 4,84,000 පඩිය. දැන් මේ පඩිය 4,84,000 MP කෙනෙකුට ගෙවන්නේ. හැබැයි මේ 60,000ක් වැඩි කරලා තියෙනවා MP කෙනෙකුට. හැබැයි එක දවසක්වත් මේ අපේ අහිංසක මිනිස්සුන්ගේ පඩිය වැඩි කරලා නෑ ඕගොල්ලෝ. දැන් ත්‍රිවිල් කරන එක්කෙනාට 60,000ක් වැඩි කරාද ඕගොල්ලෝ? සගන ආදරේ දීලා මං වැදගත් දේවල් කතා කරන්න හිටියේ මේ මන්ත්‍රීතුමා. ඔබතුමාට ස්ටෑන්ඩින් ඕඩර් දන්නේ නැත්නම් කරුණාකරලා ඔය පුටුවේ වාඩි වෙන්න එපා. මේ තව එකක් කියන්න යන්නේ ඕගොල්ලෝ කිව්වා මේ මට කතා කරන්න දෙන්න කරුණාකරලා. කරදර කරන්නේ නැතුව. කතා කරන්න දෙන්න කරුණාකරලා. තව විනාඩියක්. මොකද්ද මේ සෙල්ලම? මේ කතා කරන්න දෙන්නකෝ අනේ. මේ කලින් ඉඳන් මං දන්නේ නෑ මේ රජේ කොහෙද ගිහිල්ලා වැටෙන්න යන්නේ කියලා. හැබැයි අපි ඉවත් වෙලා යන්නම්. අපිට කිසිම ප්‍රශ්නයක් නෑ. හැබැයි මම එකක් කියන්නම්. මට දඩුවම් දෙන්න බලයක් තියෙනවා නම්, මේ වංචා දූෂණකාරයෝ මං අරන් දාලා යන්න බඩ බලයක් තියෙනවා නම් මේ ඉස්සරහ පේළියෙන් ගෑගන්න එක පුතලවත් මේ රටේ නැති කරනවා..